අවංකව ආදරය කරන මිනිස්සුන්ගේ ආදරය කවදාවත් මරලා දාන්න එපා. මොකද සමහරක් විට ඒ කෙනා එයාගේ ජීවිතේ ආයෙ කවදාවත් ඇත්ත ආදරේ විශ්වාස කරන්න පෙළඹෙන එකක් නැහැ. ඉතින් ආදරය කරනවා නම් ඒ කෙනාව පාලනය කරන්න යන්න එපා. පාලනය වෙන්න දෙන්න. වගකීම් රකිනවා නම්, හැදියාව තියෙනවා නම්, ගරුත්වය තියෙනවා නම් ඔයා ළඟ හැමදාම රැඳෙයි. අන්න ඒකයි ආදරය කියන්නේ. විශ්වාස කරනවද මිනිස්සුන්ට පුළුවන් තවත් මනුස්සයෙක්ගේ ජීවිතයක් සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න? හොඳ පැත්තට වගේම නරක පැත්තටත්. බැඳීමකදී කෙනෙක්ගේ ඇටිටියුඩ්ස් විශාල ප්‍රමාණයක් අනිත් කෙනාට බලපෑම් කරනවා. ඉතින් කෙනෙක්ට ජීවත් වෙන්න ආස හිතෙන තරමට හේතුවක් වෙන්න පුළුවන් නම් අන්න ඒක තමයි මනුස්සයෙක්ගේ ජීවිතේ ලබන්න පුළුවන් ලොකුම සතුට. තමන් නිසා තව මනුස්සයෙක් එහෙම නැත්නම් තමන්ගේ පාට්නර් සැනසීමෙන් හුස්ම ගන්නවා කියන හැඟීමම ඇති මනුස්සයෙක්ගේ හිත පිරිලා යනවා. වචනකින්වත් අනිත් කෙනාට රිද්දන්නේ නැති මනුස්සයෙක් විදිහට ජීවත් වෙන්න හැමෝටම බැහැ. හැබැයි ඔයත් එහෙම ලස්සන මනුස්සයෙක් නම් මතක තියාගන්න. මිනිස්සු 1000ක් අතරේ ඔයා විශේෂ කෙනෙක්..